යම්කිසි කෙනෙක් යම්කිසි දුවෙක් හෝ පුතෙක් විවාහ වෙන්න කලින් ජීවිතේ වරද්දාගෙන නම් පිවිතුරු බව නැති කරගන්න වැරදි කාමසේවනට යොමු වෙලා නම් ඊද මහත් වූ පාප කර්මයක්. විවාහ වුණ කෙනෙක් විවාහ වෙච්ච ස්වාමියා බිරිඳ අතහැර අනියම් ලෙස හැසිරේද ඒද මහත් වූ පාප කර්මයක්. මාක් නිසාද යත් ඒන් සසරේ ආදරේ නැති වෙනවා. ආදරේ නැතුණාට පස්සේ වරදට යොමු වෙනවා. ආදරේ නැති කලේ වැරදි කාමසේවන විපාකයක් විදිහට. ඊට පස්සේ ඒකෙන් වෙන්නේ ආදරේ නැතිකොට ආයාලිය අනේක ආයෙත් අර පාපෙම උපදිනවා. ආදරේ නැමැති නියඟේ වේලි ඉඳ සිද්ධ වෙනවා මේ සංවර බව නැතිවීමෙන්. නමුත් එවැනි බණපද ඇහෙන්නේ නැහැ. කියන්නේ කමන්නේ බං. ඔය ආවලක් කරන්නේ අනිතක අපෙන් යුතුයකම් අඩු වෙලා නැහනේ. යුතුයකම් අපි ඉෂ්ට කරනවානේ. නිරේ උපදිනවා සත්‍යය. මනුස්ස ලෝකෙට ආවට පස්සේ ආදරේ ලැබෙන්නේ නැහැ. තව එකක් වෙනවා වැරදි කාමසේවන නිසා. හරි අතිශයින් භයානකයි. ඒක ඔබගේ ඇහැට පේන්න තියෙන දෙයක් මම කියන්න. ඒ තමයි මා දවසක් දුටුවා. කොළඹ පැත්තේදී තරුණ පුතෙක්. ඒ තරුණ පුතා තොල් රතු කරලා ඇහි බැම හදාගෙන මේකප් කරලා යන්නේ කෙල්ලෙක් වගේ. කතාව කෙල්ලෙක් වගේ. හැසිරීම කෙල්ලෙක් වගේ. පිරිමි ශරීරයකින් ස්ත්‍රී චරිත. පිරිමිත් නොවන ස්ත්‍රීත් නොවන චරිත හුදෙක් මිනිස්සයා ඔහු දැක්කම විහිළු කරනවා. ඒ අයට එක එක නංගන් ඇති ඔයාලා කියයි. නමුත් පින්වත්නි ඒ චරිතය ඉපැද්දුවේ වැරදි කාමසේවන විපාකයක්. සමාජයට අහල පහල ගෙවල් වලට රිංගන යමුත් අර වගේ චරිතයක් දැක්කම විහිළු කරනවා. Tamanටම විහිළු කරගන්නවා. පින්වත්නි ඒකේ භයානකකම තමයි ඒ චරිතයක් ගැන හිතලා දැක්කොත් හිතලා බලන්න ඇස් දෙකේ හැරවීම පිරිමි කෙනෙක් ඇහැ හරවන්නේ කෙල්ලෙක් වගේ. පින්වත්නි බලෙන්ද මේක? ඔහුට ලැබුණේ උපතින් ඒක එපා කියන්නද? පිරිමි ඇඟක් කතාව කෙල්ලෙක් වගේ උපතින් ලැබුණේ එපා කියන්නද? අතපය හරවන්නේ කෙල්ලෙක් වගේ උපතින් එපා කියන්නද? අහෝ ඒ වගේ චරිතයක් ලැබුණොත් කොච්චර නින්දාවෙන්ද? පිරිසක් මැදට යන්නේ කොහොමද? සභාවක කතා කරන්නේ කොහොමද? අනේ මේ කාමයේ මුල් කරගෙන රැස් කරගත්ත කර්ම. වැරදි හදාගත්තේ නැති කෙනෙක් ලෙස නම් මැරුණේ. වරදේ බැඳි නම් සිටින්නේ ජීවිත දහස් ගණනක් ඒ විදිහට උපදින්න කර්මයක් වැරදි කාමසේවනින් උපද්දවනවා. අනේ මේ මහා පිං ඇති පාරමී ධර්ම ඇති ආනන්දයන් වහන්සේද ඈත සසරේ වැරදි කාමසේවනයකට යොමු වෙලා එහි විපාක විදිහට එවැනි චරිතයකින් දුක් විඳා. මහා පුරුෂයන්ටත් එසේ වුණා නම් සසරේ යන මිනිස්සු වැරදි කාමසේවනයට යොමු වෙලා කොච්චර පව්ගවක් කරගනින්ද? මිනිස්සුන්ට තවත් කෙනෙක් ආදරය කරනවා කියන එක පුදුම සම්පතක්. ආදරය කියන්නේ සම්පතක්. ආදරේ මිනිස්සෙක් හදන්න පුළුවන්. සෙනෙහසෙන් මිනිස්සෙක් හදන්න පුළුවන්. යමක් කියන්න පුළුවන්. යහමඟට ගන්න පුළුවන්. ආදරේ. ඒ ආදරේ නිසාමයි බුදුරජාණන් වහන්සේගේ පිටිපස්සේ ඇඟිල්ල එල්ලීගෙන රාහුල ගියේ.
ඒ ආදරේ නිසාමයි යසෝදරා හතරෙන් නිදහස් වුණේ. සාරිපුත්තයන් වහන්සේට තියෙන ආදරේ නිසාමයි පවුලේ සහෝදර ඔක්කොම මහාන වුණේ. ආනන්ද ස්වාමීන් වහන්සේට ආදරේ නිසා ගීදිනේ මහාන වුණාද? උන්වහන්සේගේ දුක් දුරු වෙන වචන අහලා. මගේ බුදුරජාණන් වහන්සේ සක්‍ර ලෝක සත්‍යයට ආදරේ සෙනෙහසයි අනුකම්පායි කරුණාවන්තයි. ඒ නිසා තමයි අපි වසීවි උන්වහන්සේ ළඟට ගියේ. ඒ ආදරේ නැති කරලා දානවනේ වැරදි කාමසේවණේ. ස්වාමියා බිරිඳ අතින් හදලා දෙන තේ එකක් ස්වාමියා බීලා නැත්තම් ඒ ගෙදර ගෘහයක් නෙවෙයි. බිරිඳ හදන කෑමක් ස්වාමියාට කන්න බැරි නම් කෑමේ පින නැත්තම් ඒ පිරිමියා ස්වාමියෙක් නෙවෙයි. ඔහු එකිනෙකා කර්ම විපාක විඳිනවා. ආදරෙන් සෙනෙහසින් වදනක් නැත්තම් Tamanට ගෘහ ජීවිතේ ඔහු කර්ම විපාක විඳිනවා. ඒ නිසා මේ ඔක්කොටම මුල වැරදි කාමසේවණේ. එහෙනම් මේ කර්ම කන්දරාව පතිවෘතාවෙන් අද ඉඳලා සමාදන් වෙන සීලෙන් මෙතෙක් කරපු කර්ම ලෝක සත්වයා සෝදාහරින්න වෙනවා. පිරිසිදු බඹසරකින් කාමයෙන් කරපු කර්ම සෝදාහරින්න වෙනවා. ඉදිරියේදී ලොකු භයානක දොරක් අපිට හම්බ වෙනවා. ඒකින් එළියට ගිය ගමන් ඉවරයි. ඒ වනාහි මරණයයි. මරණය. දැන් ওই විදිහට ඔය එක සිල් වැඩියෙන් විස්තර කළේ මුසාවාදය ගැනනේ. එක කර්මයක විපාකනේ. ওই විදිහට පංච සීලයේ ගැනම අහලා තේරුම් ගත්තොත් එහෙම අපේ ජීවිතය ගැන අපිට මේ මොකද්ද අපිට මේ වෙලා තියෙන්නේ කියලා හිතෙයි. නිකං ලොකු කතා ඇදලා ගන්නවා. දාර්ශනික දේවල් ගන්නවා මුල වරද්දගෙන. තමන් මුලම වරද්දගෙන තමන්ගේම වනචර කන්නන් මොන දර්ශනයක්ද? ඊට පස්සේ වරද්දාගත්ත අයට වැරද්දාගත්ත කෙනෙක් මොනවා හරි කියනකොට ඒකට පෑහිලා යනවා. මා මේ කියන බණපද වුණත් වරදින් නැගී හිටින කෙනාට මිහිරි. අතිශයින් මිහිරි. වරදින් නැගී හිටින්න පින් නැති අයට දහමන්ට පහදින්න පින් නැති අයට අමිහිරි. කුමක් කරන්නද?